story elements මොනවද කියන එක තමයි අපි බැලුවේ. right plot එක, setting, character, conflict, theme, ඒවා ප්‍රායෝගිකව යෙදෙන හැටි, භාවිතා වෙන හැටි තමයි පුතේ අපි කතා කරේ. right එතකොට මේ බලන්න story elements කීයක් තියෙනවද පුතේ? story elements සරලව පුතේ story elements තියෙනවා 5ක්. ඕකට එකතු වෙනවා right මේ බලන්න advanced elements of a story. elements of a story කියන්නේ story elements. advanced story elements කියලා 3ක් එකතු වෙනවා. ඒ එකතු වෙන 3 තමයි පුතේ point of view, tone, style. එතකොට point of view, tone, style කියන එක අපිට poetry වලත් දකින්න පුළුවන් නේ. අපිට ඒව පුතේ poetry, poem වලත් දකින්න පුළුවන්. poem, short story, drama ඔය හැම එකේම දකින්න පුළුවන්. ඒක තමයි තියෙන වැදගත්කම. දැන් character, setting, theme, plot, conflict බලන්නකෝ. right දැන් මෙතන බලපු ඒවා right වානික හඳුන ගන්න poem එකත් ඔයාලට දකින්න පුළුවන් දේවල් තියෙනවා. මේ setting එක ඔයාලට poem එකක් දකින්න පුළුවන්. theme එක poem එකක් දකින්න පුළුවන්. එතකොට මේ දෙකයි අර තුනයි, ඒ කියන්නේ ඔය පහක්ම 8න් 5ක්ම ඍජුවම අපිට poem එක දකින්න පුළුවන්. එතකොට අපි මේ ඉගෙන ගන්න කරන lesson එක ඔයා හිතන්න එපා ඔතෙලෝ වලට විතරක් කියලා. ඔයා හිතන්න එපා මෙතනින් ඉස්සරහට ඔයා ඉගෙන ගන්න හැම short story එකටම විතරක් කියලා. නෑ. මෙතනින් ඉස්සරහට ඔයා ඉගෙන ගන්න හැම drama එකක්ම, හැම short story එකක්ම, හැම poem එකකටම අපි අද මේ ඉගෙන ගන්න මේ lesson එක ඔයාට ප්‍රායෝගිකව practically beneficial, useful වෙන්න යනවා. right? හරි. advanced elements of a story කියලා පුතේ අපි අතනින් ඉස්සරහට යනවා. කියන්නේ මේ පහෙන් ඉස්සරහට. right? character, setting, theme, plot, conflict. right? ඊට අමතරව story elements, advanced story elements විදියට beyond the basic elements of a story. basic elements කිව්වේ කලින් පහ are advanced elements that authors can choose to add depth and character. ඒ කියන්නේ කතාන්දරයට චරිතවලට ගැඹුරක් එකතු කරන්න advanced right advanced elements භාවිතා කරන්න පුළුවන්. ඒ elements මොනවාද? These advanced elements are point of view, tone, style. ඔන්න ඔය තුන. එතකොට පුතේ දැන් නැවත වාරයක් මම අර කලින් කිව්වා අපි මොනවද කරන්න යන්නේ කියලා. story structures 7ක් තියෙනවා. අපි ඒක බලන්න ඕනේ. plot stages ප්‍රධාන 5ක් තියෙනවා. අපි ඒක බලන්න ඕනේ. story elements right 5යි. දැන් මේ තුන බලන්නේ. right මේ තුන. ඒ කියන්නේ සම්පූර්ණ 8යි. ඒ කියන්නේ basic 5යි, advanced right basic 5යි, advanced 3යි පුතේ. අපි ඒවා බලන්න ඕනේ. ඊට පස්සේ point of view 5යි. අපි ඒවා බලන්න ඕනේ. ඉතින් මේ විදිහට දන්නේ නැතුව කොහොමද අපි ගමනක් යන්නේ? එහෙනම් දැන් ඔයා මේ පාඩම මෙහෙම කරාට පස්සේ point of view 5යි. එතකොට මේ poem එකේ point of view එක ඔයා කියවන වායක හඳුනා ගන්න ඕනේ. 5ට වැඩිය නෑ. right? story elements 8යි. right? එතකොට බලන්න ඕනම story එකකේ ඔයාට ආකාර 8කට ඒක විශ්ලේෂණය කරගන්න පුළුවන්. අන්න ඒකයි වැදගත්කම. right? right then මේ advanced story elements කියලා පුතේ point of view, tone, style. point of view, tone and style. right? අපි ඒකෙන් පළවෙනියටම අපි බලනවා point of view. ඒතර advanced උනේ point of view, style and tone. ඔය තුනනේ advanced කිව්වේ. ඒකිනුත් අපි point of view එක බලමු. point of view is the perspective, දෘෂ්ටිකෝණය from which the story is told. මේ කතාන්දරය කියවෙන්නේ කාගේ දෘෂ්ටිකෝණයෙන්ද, කාගේ ඇස් වලින්ද අපි මේ කතාන්දරය දකින්නේ? point of view is the perspective from which the story is told. There are 5 types of point of view. There are point of view පුතේ 5යි.
සමහර කට්ටිය 5යි කීපහම එයාලා හිතනවා අර මේ personal pronouns I we දෙකයි you ඊට පස්සේ he she it ඒ විදිහටත් right ඒකේ වැරද්දකුත් නැහැ නිවැරදි දෙයක්කුත් නැහැ right ඒ කියන්නේ කිසි දෙයක් තේරිලා නැහැ කියන එක. ඒ කියන්නේ යාට ඒක වැටහිලා නැහැ, අවබෝධ කරගෙන නැහැ. එහෙනම් අපි හරියට බලමු, right? දැන් ගොඩක් කට්ටිය first person second person කියවට මම දන්නවා right තේරුමක් නැතුව එහෙම කියන්නේ. තේරුමක් නැතුව. එහෙනම් අපි තේරුමක් ඇතුව අපි මේක වටහා ගමු. එතකොට මේ point of view කියවම ප්‍රධාන first person second person third person. එතකොට third person තමයි තුනකට බෙදෙන්නේ. third person limited omniscient සහ objective කියලා right ඊට කලින් first person second person සරලම දෙක බලාගමුකෝ third person වලට ගිහපම වැඩේ පොඩ්ඩක් මේ ලස්සන වෙනවා වැඩේ පොඩ්ඩක් තව advanced වෙනවා වැඩේ පොඩ්ඩක් තව අපි ඒ කියන්නේ කතන්දරේට අර depth එකක් complexity එකක් සංකීර්ණත්වයක් එකතු කරන්න third person එක භාවිතා කරන්න පුළුවන් right බලන්න first person point of view is all about I, me and mine. එතකොට මෙන්න මේ pronouns right I, me, mine ඒ කියන්නේ බලන්න right මේ subject pronoun right ඊට පස්සේ me object pronoun mine possessive pronoun ඒ කියන්නේ pronoun types අපිට ඕනේ නැහැ right ඒක grammar නේ ඒ කියන්නේ මෙන්න මේ pronouns වලින් right හඳුන්වන්නේ first person point of view. ඒ කියන්නේ මෙන්න මේ I me mine ඒ විදිහට අන්න ඒ වගේ perspective එකකින් කතන්දරේ present කරලා තියෙනවා නම් ඉදිරිපත් කරලා තියෙනවා නම් පුතේ ආ තේරුම් ගන්න ඒ story right in that particular story right the perspective the point of view is first person. The story is told from the point of view of one of the characters. ඒ කියන්නේ අපිට චරිතයක් සිලෙක්ට් කරගෙන ඉන්න එපා. story elements එතකොට ඒ මොකක් හරි character එකක right ඒ character එකේ perspective එකෙන් අන්න ඒ character එකේ දෘෂ්ටි කෝණයෙන් තමයි පුතේ perspective එකෙන් තමයි එයාගේ ඇස් වලින් තමයි පුතේ අපි කතාන්දරය දකින්නේ. හිතන්නකෝ මේ Susan Collins ගේ right the Hunger Games කියන right මේ novel එක මේ novel එකේ series එක එහෙම නැත්නම් ඒකේ film adaptation එක ඒ film series එක චිත්‍රපටි මාලාව right ඒ ප්‍රධාන චරිතයක් ඉන්නවා ඒ කාන්තාව ඉන්නවා එයා තමයි protagonist ඒ කියන්නේ ඒ අපි character එකක් ඉන්නවා ඒ character එක select කරලා එයාගේ ඇස් වලින් එයා දකින විදිහට right එයා හිතන විදිහට ඒ විදිහට තමයි ඒ කියන්නේ දවා ගේම් එකක් ගහන්නකෝ shooting game එකක් එතකොට කවුද ඔයා තමයි ප්ලේ කරන්නේ එතකොට ඇත්තටම අපි මේ ගේම් එකේ පැත්තෙන් කිව්වොත් එහෙම ඒ ගේම් එකේ ඒ වෙඩි තියෙන ඒ වෙඩික්කරුවාගේ නම මොකක් හරි ජෝන් කියලා right මොනවාරි ෆාක්‍රයි හරි මොනවාරි කියලා ගේම් එක එතකොට ඒ කැරක්ටර් එකෙන් තමයි අපි ගේම් එක දකින්නේ කැරක්ටර් එක ඉතින් මවුස් එක මෙහෙට හරවද්දී වමට හරවද්දී වම් පැත්ත දකුණට හරවද්දී දකුණු පැත්ත ඉස්සරහට උඩින් පයින්නවා කරකිනවා බල්ටි ගහනවා වෙඩි තියනවා right we are limited ඒ චරිතයට පේන දේ විතරයි අපිට පේන්නේ first person point of view එකේ අඩුපාඩුව තමයි ඒක this is the least reliable විශ්වාස කරන්න පුළුවන් අඩුම point of view එක තමයි මේක ඇයි because the reader can only see the story through the perspective of one character මොකක් හරි select කරන character එකක් තියෙනවා ඒ character එක දකින දේ විතරයි අපි දකින්නේ එතනින් එහාට දේ ඒ දැන් හිතන්නකෝ මම කියලා right මම හිතන්නකෝ ඔයා අපි පුද්ගලයෝ වශයෙන් අපි දකින දේ හැම ඒක හරි වෙන්නත් පුළුවන් වැරදි වෙන්නත් පුළුවන් right ඔයා ගැන හිතන්නකෝ ඔයා ඊයේ රැට මොන හරි කෑම ඊට පස්සේ අද උදේ මොන හරි දෙයක් වුණා ඔයාට තරහා ගියා right අපි කියන්නේ මල පනිනවා ඊට පස්සේ ඔයා ගහගත්තා මරාගත්තා කියන්නේ ඒක හොඳ නරක right ඒ දෙක අපිට තෝරා ගන්න බෑ මොකද අපි එක චරිතයක් හරහා දකිද්දී අපි හැම වෙලෙම
අර හිතන්න මූවි එකක් බේසික් ඉන්ස්ටින්ක්ට් 2. එතකොට ඒ මිනිහ අපරාධ කරද්දී අපිට හිතෙන්නේ නැහැ ඒක වැරදි කියලා. මොකද එයා ප්‍රධාන චරිතය. කියන්නේ එයා මම. රයිට්. එතකොට අපි ඒක ජස්ටිෆයි සාධාරණීකරණය කරන පැත්තකට එන්න පුළුවන්. රයිට්. දැන් ඩෙඩ්පූල් වගේ මූවි එක මිනි මරනවා. ඇන්ටි විලන් කෙනෙක්. හැබැයි අපි හිතන්නේ නෑ ඒක හොඳයි කියලා. ඇයි? එයාගේ ඇස් දෙකෙන් අපි දකින්නේ. කතන්දරේ දකින්නේ අපි එයාගේ ඇස් දෙකෙන්. එතකොට අපිට ඒක හොඳ නරකක් මොනවත් වැටහෙන්නේ නැහැ. The character can't help but have some degree of bias because of his or her involvement in the story. මේ කියලා තියෙන එක. ඒ කියන්නේ එයා ඒ චරිතයේ ඇස් වලින් involvement එකෙන් තමයි අපි කතන්දරේ දකින්නේ. ඒ නිසා අපි කියවන පාඨකයා එයාට පක්ෂපාත වෙනවා. right? එයාගේ පැත්ත තමයි ගන්නෙ. right? එයා මිනිමරුවෙක් නම්, එයා සයිකෝ කෙනෙක් නම්, එයා සීරියල් කිලර් කෙනෙක් නම්, එයා රේපිස්ට් කෙනෙක් නම්, right? මොනාරි අපි එයාගේ පැත්ත තමයි ගන්නෙ. The point of view also doesn't allow for the reader to see what may be going on with other characters. එතකොට මේකේ තියෙන මේ ලොකුම අවුල තමයි මේ point of view එක first person point of view එක නිසා පුතේ මේ පාඨක අපිට කියවන අපිට හැකියාවක් නැහැ අනෙකුත් චරිතත් එක්ක right අනිත් චරිත සම්බන්ධයෙන් එයාලා කොහොමද හිතන්නේ එයාලා මොනවටද මූණ පාන්නේ අපිට ඒ දේවල් ඉන්ටර්ප්‍රිට් කරගන්න තේරුම් ගන්න අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න හැකියාවක් නැහැ in the story because perspective is limited to the knowledge of the character telling the story මොකද මේ කතන්දරේ කියවෙන්නේ නැත්නම් කතන්දරේ ඉදිරිපත් ප්‍රසන්ට් කරලා තියෙන්නේ එක කැරක්ටර් එකක් සිලෙක්ට් කරලා එයා දකින්න පේන දේ තුල right එයා හිතන දේ තුල එයාට පේන දේ තමයි පාඨක අපේ ලෝකය වෙන්නේ. ඒ කියන්නේ right perspective එක හරිම limited perspective එකක් තියෙන්නේ. එතකොට අපිට limited knowledge එකක් තමයි අපි ඒ කියන්නේ හැමදේම දන්නේ නැහැ. දැන් මේ Hunger Games එකේ වගේ ඒ මූවි එකේ වගේ එයා දකින්න දේ ඒ චරිතය දකින්න දෙයට වඩා වැඩි දෙයක් අපි දකින්නේ නැහැ. ඒ චරිතය හිතන දෙයට වඩා වැඩි දෙයක් අපිට හිතන්න බෑ. අපිට හිතෙන්නේ නැහැ. මොකද අනිත් චරිත සම්බන්ධව අනිත් චරිත මොනවද හිතන්නේ අනිත් චරිත මොනවද දකින්නේ එයාලට මොනවද දැනෙන්නේ එහෙම මොනවත් මේ first person point of view එකක් තුල present වෙන්නේ නැහැ පුතේ. අන්නේ ලොකු අඩුපාඩුව තියෙනවා. right? හරි. ඊළඟට අපි බලමු පුතේ second person point of view එක. right. මේක තමයි හරිම සරල සහ මේක තමයි right මේ least utilized අඩුවෙන්ම භාවිතා කරන right point of view එක. ගොඩක්ම මේ point of view එකෙන් stories structure කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ point of view එකෙන් present කරන්නේ නැහැ. ඉදිරිපත් කරන්නේ නැහැ. මොකද්ද මේක? second person point of view. The reader is referred to as you. එතකොට මෙතන මේ you කියන්නේ කාටද? second person pronoun එක තමයි you. you කියන්නේ කාටද? කියවන ඔයයි මමයි. පාඨකයාට තමයි පුතේ මෙතන you කියන්නේ. The reader is referred to as you and treated as character in the story. එතකොට මේ බලන්නකෝ මේ story එකේ චරිතයක් character මේ story එකේ character එකක් වෙන්නේ කවුද? කියවන ඔයයි මමයි. එතකොට මේ character එක conflict එකකට යනවානේ. චරිතේ ඔතෙලෝට ගැටුමක් තිබ්බා. චරිතයකට ගැටුමක් තියෙනවා. ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නය විසඳා ගන්න ඕනේ. එතකොට මේ plot එක base වෙලා තියෙන්නේ character. ඒ selected character මත. එතකොට කියවන ඔයයි මමයි නම් චරිතය plot එක පදනම් වෙලා තියෙන්නේ ඔයයි මමයි මත.
Inbox us on WhatsApp 7014586622 for H&D in English classes. right. එතකොට මේ second person එකේ පුතේ කියවන ඔයයි මමයි තමයි පුතේ character එක වෙන්නේ. එතකොට ඔයයි මමයි නම් character එක මත නම් plot එක, conflict එක, මේ කියන්නේ කතන්දරේ stages, plot stages පදනම් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාටයි මටයි තමයි conflict එක විසඳ ගන්න ප්‍රශ්නයක් තියෙන්නේ. ඔයයි මමයි තමයි ප්‍රශ්නේ විසඳ ගන්න ඕනේ. එතකොට මේ වගේ පොත් ලියන එක right එක්තරා විදියට අමාරු වෙන්න පුළුවන්, දුෂ්කර වෙන්න පුළුවන්, ක්‍රියේටිව් වෙන්න ඕනේ. එතකොට මේක නිකන් ගේම් එකක් වගේ මේ පොත්, මේ ස්ටෝරීස් මේ බලන්න this point of view is not commonly used. නිකන් මේක ප්‍රැක්ටිකල් නැහැ. ප්‍රායෝගිකව අපි මේ point of view එකකින් ස්ටෝරීස් ලියන්නේ නැහැ. මොකද කියවන ඔයයි මමයි තමයි ප්‍රධාන චරිතය වෙන්නේ. ඒතර ඔයයි මමයි තමයි ඇක්ෂන් එකක් ගන්න ඕනේ. අපිට තමයි ප්‍රොබ්ලම් එකක් තියෙන්නේ. අපි ඇක්ෂන් එකක් conflict එක resolve කරගන්න ඕනේ. An example of this would be choose your own adventure books. ඒ කියන්නේ choose your own adventure කියලා මේ series එකක්, book series එකක් තිබ්බා. ඒ කියන්නේ a series of children's game books. ඒ කියන්නේ පොඩි ළමයින්ට තියෙන game books, සෙල්ලම් කරන්න තියෙන right පොත් series එකක් තමයි මේක. Where each story is written from a second person point of view. Second person point of view එකෙන් තමයි කියන්නේ කියවන පොඩි දරුවා තමයි ඒකේ ප්‍රධාන චරිතය වෙන්නේ, පොඩි දරුවා. With the reader assuming the role of the protagonist. ඒතර එයා තමයි ඒක වීර කතාවක්ද මොකක් වුණත් එයා තමයි ඒකේ hero, ප්‍රධාන චරිතේ. And making choices. එයාට කරන්න choices තියෙනවා. theory that determine the main characters actions and the plot outcome. ඒ කියන්නේ එයා තමයි ප්‍රධාන චරිතේ right කියවන පොඩි දරුවා. එයා right theory කරන්න ඕනේ. ඒක එයාට choices තියෙනවා කරන්න. ඒ choices අනුව තමයි ඒ කියන්නේ ඒ චරිතේ කරන choices තමයි actions. ඒ අනුව තමයි plots outcome. ඒ කියන්නේ story එකේ අවසානයේ තීරණය වෙන්නේ. right? Example of this would be choose your own adventure books in which the reader is a character who drives the story's plot. ඒ කියන්නේ story එකේ plot එක right plot එක drive කරන්නේ driver රියදුරු ආසනයේ ඉන්නේ ඉදිරියට ගෙන යන වාහනය ඉදිරියට ගෙන යනවා ගෙන යන කෙනානේ driver. ඒ වගේ තමයි පුතේ මේ story එක ඉදිරියට ගෙන යන protagonist තමයි කියවන පාඨකයා ඔයයි මමයි. ඒ වගේ story එකක් තමයි second person point of view එකෙන් ලියන්නේ. දැන් ඔය පොඩ්ඩක් මේ බැලුවොත් එහෙම right මේ right මේ බලන්න choose your own adventure right choose your own adventure එක තමයි මේ book series එක right you are the star of the story. ඒ කියන්නේ star ඔයා තමයි තරු. ඒ කියන්නේ ඔයා තමයි පුතේ මේකේ protagonist. Choose from 40 possible endings. ඒ කියන්නේ the 𝐾𝐸-𝐆 කියන මේක තමයි ඒක story එකේ නම. 40 possible endings. මේකේ අවසාන 40ක් තියෙනවා. ඒ කියන්නේ ඔයා කරන තේරීම් අනුව මේ කතන්දරය 40 ආකාරයකට අවසන් වෙනවා. ඒ කියන්නේ එකක ඔයා හිතන්නකො මුහුදේ ගිලිලා මැරෙනවා. ඊට පස්සේ ඔයා යුද්ධෙදී කඩුවේ ඔයා වැන්නලා මැරෙනවා. එහෙමත් නැත්නම් right ඔයා එකකදී ඔයා ජයග්‍රහණය කරනවා. එකකදී ඔයා යුද්ධ දිනනවා කුමාරිකාව මැරෙනවා. ඒ වගේ ඔයා නිකන් හිතන්නකො ඒ වගේ අවසාන 40ක් තියෙනවා. එතකොට මොන අවසානයේද ඒ ස්ටෝරි එකේ ඉවර වෙන්නේ කොහොමද? ඒවා ප්‍රොටගනිස්ට් ප්‍රධාන චරිතයේ විදියට කරන තේරීම අනුව තමයි ඒ දේවල් තීරණය වෙන්නේ. අවුට්කම් එක තීරණය වෙන්නේ, ඩිසයිඩ් වෙන්නේ. right එතකොට මේ බලාගෙන ඉන්නේ පුතේ නැවතත් මතක් කරගන්න story elements right story elements
ඔක්කොම 5යි බේසික් 5යි ඇඩ්වාන්ස් රයිට් ඇඩ්වාන්ස්ඩ් 3යි රයිට් එතකොට මේ ඇඩ්වාන්ස් ඔක්කොම 8යිනේ ඒ ඇඩ්වාන්ස් 3 තියෙනවා රයිට් PST right point of view style tone එතකොට ඒකේ P point of view තමයි අපි බලන්නේ point of view පුතේ 5යි 5න් දෙකක් බැලුවා first person second person ඊළඟට ඒ කියන්නේ සරලව මතක් කරගන්නකො point of view 1 2 3 කියලා right සිංහල වලත් අපි කියන්නේ උත්තම පුරුෂ ප්‍රථම පුරුෂ මධ්‍යම පුරුෂ කියලානේ එතකොට third person වලට ආපුවාම ඕක බෙදෙන්න ඕනේ 3කට ඒක බෙදෙන 3කට බෙදෙනවා 3 ආකාරව බෙදෙනවා ඒ තමයි පුතේ third person limited omniscient සහ objective කියන ආකාර තුනට right අපි බලමු third person limited the story is told by narrator outside of the story දැන් third person කියපම් පුතේ ඔයා pronouns හිතා ගන්නකො he she it ඕවනේ pronouns he she right the story is told by narrator outside of the he she කියලා ඒ point of view එකෙන් යනවනම් ඒ කියන්නේ මේ කතාන්දරේ කියන කෙනා කතාවට බාහිර කෙනෙක් පිටස්තරේ right කතාවට බාහිර කෙනෙක් පිටස්තර කෙනෙක් දැන් ඔය සමහරක් ඔය රජ කාලේ එහෙම චිත්‍රපටි එහෙම පටන් ගද්දි background voice over එකක් තියෙනවා right අර narration එකක් තියෙනවා ඒ කියන්නේ පිට narrator කෙනෙක් තමයි ඒ කියන්නේ එළියේ ඉන්න කෙනෙක් කතාන්දරය ඒක දිහා දකින විදිහට තමයි ඒක narrate වෙන්නේ present වෙන්නේ the story is told by an outside narrator outside of the story who focuses on one main character එයා එක චරිතයක් select කරලා ඒ චරිතය විතරක් focus කරනවා right who focuses on one එකක් the narrator describes the thoughts and feelings of the main character ඒ කියන්නේ ඒ ප්‍රධාන චරිතේ සිලෙක්ට් කරන චරිතය හිතන විදිය කොහොමද? ඒ කියන්නේ එයාගේ ඔළුවේ වැඩ කරන අදහස් ටික. and feelings අන්න වැදගත් තැනකට ආවා. feelings දැන් අර first person second person වලට වඩා වෙනස අර එයාගේ හැඟීම් දැනීම්. එයාට දැනෙන විදිය ඒ දේවලුත් focus කරනවා. The narrator describes the thoughts and feelings of the main character but none of the others. හැබැයි අනිකුත් චරිත ඔක්කොම neglect කරනවා, ignore කරනවා. ඒ කියන්නේ එක character එකක් select කරලා ඒ character එකේ thoughts and feelings describe කරනවා මේ outside narrator. Third person limited point of view sticks closely to one character in the story. ඒ කියන්නේ එක චරිතයක් තමයි සිලෙක්ට් කරලා ඒ කැරක්ටර් එකේ පුතේ thoughts and feelings එයා think හිතන විදිය එයාට feel වෙන විදිය එයා think කරන විදිය සහ එයාගේ feel එක right එයා කොහොමද feel කරන්නේ right දැන් හිතන්නකෝ දෙමළ චිත්‍රපටයක් හරි වේවා ඒවයිනේ හරි ලස්සනට පෙන්නුම් කරන්නේ අතක් කැපුනම ගාලා ඒ වේදනාවනේ ගාලා අපිටත් ඒ feel එක දෙනවා right බය වුණාම ඒක නිකන් අර ඒ කැරක්ටර් එක බය වුණා නෙමෙයි අපි බය වුණා ඒ ෆීල් එක කමියුනිකේට් කරන විදිය right using third person limited point of view doesn't mean you tell the story entirely from one character's perspective using I එතකොට මේ third person limited point of view එකෙන් right මේ story එක narrate කරනවා කියන එකේ තේරුම පුතේ right මේ එක character එකක් select කරලා I මම කියන ඒ point of perspective එකෙන් කතාව කියන එක ඒ දෘෂ්ටි කෝණයෙන් කතාව කියන එක නෙමෙයි. මොකද එහෙම කියන එකට අපි කියන්නේ first person point of view කියලා. that would make it first person point of view. ඒ කියන්නේ first person point of view වලට third person limited එක සමානයි. හැබැයි වෙනස්. පොඩි සමානකමක් තියෙනවා හැබැයි ලොකු අසමානකමක් තියෙනවා. මොකද අරකේ I හැබැයි මේකේ he she right මොකද අරකේ මේ thoughts විතරයි දැන් මෙතන thoughts and feelings දෙකම
convey කරනවා. Third person limited point of view can be more useful than the first person point of view. Right. First person point of view එකට වඩා third person එකෙන් කියන එක පුතේ මේ more useful. ගොඩාක් වැදගත් වෙන්න පුළුවන් කියලා කියනවා. Because they aren't trapped in the character's head. මොකද අපි මේ අදාළ සිලෙක්ට් කරගන්න චරිතේ ඔළුව තුල හිර වෙලා ඔළුව තුල පමණක් හිර වෙලා නැහැ. ඒ කියන්නේ එයාගේ thoughts විතරක්ම නෙමෙයි. ඒ කියන්නේ limited knowledge එකක් right? දැන් අතන thoughts ම විතරයිනේ first person. ඒ කියන්නේ එතන limited knowledge එක. ඒකයි ඒක least reliable point of view කිව්වේ. දැන් පුතේ right, in addition to what's going on inside of the character's head, we get to know right how the character feel. එයාට සංවේදනය වෙන විදිහත් අපි ඒක අත්දකින්න යනවා. You can show both how they feel and what's going on around them. මේ character feel කරන විදිය සහ එයාගේ වටා පිටාවේ වෙන දේවල් පවා right මේ point of view එකෙන් පෙන්වන්න පුළුවන්. This might seem a little confusing. මේක පොඩ්ඩක් විතර මේ ව්‍යාකූල වෙන්න පුළුවන් වාට. But you probably are already familiar with at least one series of novels that relies on third person limited point of view. හැබැයි ඔයා මේ ඕන තරම් මේ third person limited point of view එකෙන් ඉදිරිපත් කරලා තියෙන novel ඊට පස්සේ film adaptations films ඔයා දැකලා ඇති. කදිම නිදසුනක් තමයි මේ J.K. රවුලින්ගේ මේ Harry Potter right Harry Potter series එක right. In the series most events are told from what Harry Potter sees, what Harry Potter feels and what Harry Potter experiences. මේ කතන්දරේ පුතේ හර්මයිනිවත් වෙන කිසිම චරිතයක් මේ දකින දේ අත්දකින දේ right දැනෙන දේ නෙමෙයි. හැරි පොටර් දකින දේ තමයි ඉදිරිපත් කරන්නේ. හැරි පොටර්ට දැනෙන විදිහට තමයි ඉදිරිපත් කරන්නේ. හැරි පොටර් අත්දකින දේ තමයි right ඉදිරිපත් කරන්නේ. ඒ කියන්නේ හැරි පොටර් දකින දේ අපිත් දකිනවා. එයා ෆීල් කරන දේ අපිත් ෆීල් කරනවා. එයා එක්ස්පීරියන්ස් කරන දේ අපිත් එක්ස්පීරියන්ස් කරනවා. ඒ කියන්නේ බලන්න first person point of view තමයි. හැබැයි ඊට පොඩ්ඩක් දෙයක් වැඩි වෙනවා. ඒ මොනවද? feel එකක් දෙනවා. right අනිත් චරිතයත් එක්ක වෙන දේවලුත් සීමා සහිත ප්‍රමාණයකට right background එක පෙන්නනවා. මේ බලන්න otherwise we would have known the whole time that Snape wasn't entirely such a bad guy. right දැන් හිතන්න මේ හැරි පොටර් දකින හැරි පොටර්ට දැනෙන හැරි පොටර් අත්දකින දෙයට මේක කියවන චිත්‍රපටයට අරබන ඔයයි මමයි සීමා වුණේ නැත්තම් පුතේ මේ ලිමිටඩ් කියන්නේ අපි සීමා වෙනවා කියන එකනේ. අපි සීමා වෙනවා ඒ අදාළ සිලෙක්ටඩ් කැරක්ටර් එක හිතන දෙයට දකින දෙයට සහ right එයාට දැනෙන අත්දකින දෙයට. මොකද එහෙම නොවුනා නම් අපි මේ ෆිල්ම් සීරීස් එක තුල right නැත්නම් ඒ ෆිල්ම් එක තුල right දැන් හිතන්න හැරි පොටර් and the half blood prince කියලා මේ මූවි එකේ right පටන් ගන්න මුලදිම අපි තේරුම් ගන්න යනවා right මේ ස්නේප් කියන්නේ right එයා විලන් නෙමෙයි, එයා දුෂ්ටයා නෙමෙයි, එයා හොඳ චරිතයක්, එයා මෙයා හැරි පොටර් ආරක්ෂා කරන right කෙනෙක්. අපි ඒක එහෙම එකක් දැනගන්නවා. හැබැයි හැරි පොටර් එහෙම දෙයක් හඳුනාගත්තේ නෑනේ. හැරි පොටර් එක කොයි වෙලාවෙද එහෙම හඳුනාගන්නේ තේරුම් ගන්නේ එතෙක් ඔයයි මයි තේරුම් ගන්නේ නැහැ. මොකද මේකේ point of view කියන්නේ perspective එක දෘෂ්ටි කෝණය. කාගේ දෘෂ්ටි කෝණයෙන්ද චිත්‍රපටේ නැත්තම් පොත ලියවිලා තියෙන්නේ? ඒ කියන්නේ plot එක present වෙලා තියෙන්නේ හැරි පොටර්ගේ ඇස් දෙකෙන් තමයි අපි දකින්නේ. ඒ කියන්නේ එයා දකින දේ අපි දකිනවා, එයා feel කරන දේ අපි feel කරනවා, එයා experience කරන දේ අපි experience කරනවා. As the reader, as the spectator, we are limited to the third person character. Here Harry Potter. right එච්චරයි.
ඒ කියන්නේ third person limited එක පොඩ්ඩක් first person point of view එකට සමානකම් තියෙනවා. අමතර දේවලුත් තියෙනවා. feeling එක අමතර දෙයක් විදිහට right feelings experiences feeling එක right අමතර දෙයක් විදිහට අපිට දකින්න පුළුවන්. right third person එකේ තුනකට කන්නවා කියවනේ. third person limited, third person omniscient සහ third person objective. right දැන් පුතේ අපි බලනවා third person omniscient. පුතේ මේ omniscient කියන්නේ සර්වඥයි. සර්වඥයි කියන්නේ all knowing. ඒ කියන්නේ පුතේ සියල්ල දත්. ඒ කියන්නේ හැමදේම දන්නවා. විෂය නොවන නොදන්නා කිසි දෙයක් නැහැ. right නොදන්න දෙයක් නැහැ කියන එකනේ. omniscient means all knowing. ඒ කියන්නේ all knowledge. හැම දැනුමක්ම හැම අවබෝධයක්ම සතුයි. හැමදේම දන්නවා. right ඒ කියන්නේ මේ බලන්න third person omniscient. Omniscient is a fancy word that means all knowing. So third person omniscient point of view means that the narrative is told from the perspective of a narrator who knows the thoughts and feelings of the many characters in the story. right the third person කියපුවාම අපි කලින් තේරුම් ගත්ත දෙයක් තමයි he she ඔහු ඇය කියලා කියනවා නම් එහෙම කියන්නේ කතන්දරේ නැති කෙනෙක්. the first person කියන්නේ මම. ඒ කියන්නේ character එක මම කතන්දරේ ඉන්න චරිතයක්ම තමයි කතන්දරේ කියන්නේ. right හැබැයි he she කිව්වොත් third person. ඒ කියන්නේ කතන්දරේ නැති outside narrator කෙනෙක්. right බාහිරින් ඉන්න එළියෙන් ඉන්න කතිකයෙක් තමයි කතන්දරේ කියන්නේ. මේ කතිකයා එතකොට මේ කතන්දරේ කියන කෙනාගේ quality එකක් තමයි විශේෂත්වයක් තමයි omniscient. කලින් වගේ limited නැහැ. එයා හැමදේම දන්නවා. third person omniscient point of view means that the narrative කියන්නේ පුතේ story එක is told from the perspective of a narrator. outside narrator කෙනෙක් මේක story එක tell කරන්නේ නැත්නම් narrate කරන්නේ who knows the thoughts and feelings of many characters in the story. my goodness පුතේ ඒ කියන්නේ main outside narrator right he has access into thoughts and feelings of not only one character but of all characters. එයාට හැම චරිතයකකම right mind එක head එක heart එක mind එක access කරන්න පුළුවන් access තියෙනවා. එයා හැමදේම දන්නවා. right දැන් ඔයා මොනවද හිතන්නේ කියලා මන් දන්නේ නෑනේ. මම මොනවද කියලා හිතන්නේ කියලා ඔයා දන්නෙත් නෑ. හැබැයි මෙතන ඒ හැම චරිතයක්ම සම්බන්ධව right මේ narrator හිතන පතන දේවල් දන්නවා. right the narrative is told from the perspective of a narrator who knows the thoughts and feelings of many characters in the story. many characters. sometimes samarak velawata third person omniscient point of view will include the narrator telling the story from multiple characters perspectives. ඒ නිසා ඒ කියන්නේ මේ ගොඩාක් චරිත හිතන පතන විදිය එයා ඔළුවෙන් හිතන්නේ මොකක්ද එයාලට දැනෙන්නේ මොකක්ද ඒ චරිත ගණනාවක් හිතන පතන විදිය මේ නැරේට දන්න නිසා එක කැරක්ටර් එකකට පමණක් සීමා වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ ස්ටෝරි එක අර characters කීපයක perspectives වලින් ඉදිරිපත් කරලා පෙන්නනවා. දැන් අර හිතන්නකෝ basic instinct 2 වගේ movie එකක්. එතකොට පටන් ගද්දී අර novelist නවකතා කරුවෙක් ඉන්නවා. right නවකතා ලියන කෙනෙක් ඉන්නවා. එතකොට ඇය හරහා ඉදිරිපත් කරනවා. ඊට පස්සේ මැදක් යද්දී මැදක් කියන්නේ ඊට පස්සේ එතනින් ඉඳන් අවසානයේ දක්වා තවත් කෙනෙක්ගේ right වෙනත් කෙනෙක්ගේ perspective එකෙන් කතාව ඉදිරිපත් කරනවා. ඒ කියන්නේ බලන්න perspective එක right
අර චරිත අතර වෙනස් වෙනවා. right? මුලින් එක්කෙනෙක් කතන්දරය දකින විදිය, ඒ කියන්නේ එක්කෙනෙක් මුලින් එක කාන්තා චරිතයක් කරා කතන්දරේ ගොඩනගාගෙන යන මැදක් එද්දී ඊට පස්සේ පිරිමි චරිතයක් කරා අවසානයේ දක්වා එක ගොඩනගාගෙන යනවා. right? ඊට පස්සේ ඊටන ආයි අවසානයේ right ආයි විනාඩි 5කට වගේ ආයි ස්විච් වෙනවා තව කාන්තාවට. අන්න ඒ වගේ. ඒ කියන්නේ චරිත ගණනාවක් හිතන පතන දේ අපේ නැරේට දන්න නිසා ඒ චරිත ගණනාවක පර්ස්පෙක්ටිව්ස් එකතු කරනවා මේ ස්ටෝරි එක ඩෙවලොප් කරන්න. ඒ කියන්නේ මේ කතන්දරේ කියවෙන්නේ චරිත ගණනාවක දෘෂ්ටි කෝණයක. Popular examples of third person omniscient point of view are right Middlemarch, Anna Karenina and the Scarlet Letter. Right? Middlemarch, Anna Karenina and the Scarlet Letter. එතකොට මේ බලන්න මේ නතානියල් හෝතෝන්ගේ The Scarlet Letter. Right? The Scarlet Letter. එතකොට මේවා right එක පර්ස්පෙක්ටිව් එක කැරක්ටර් එකක يعني එක කැරක්ටර් එකක් සිලෙක්ට් කරලා ඒ පර්ස්පෙක්ටිව් එකෙන් ප්‍රසන්ට් කරපු ස්ටෝරිස් නෙමෙයි මෙවුවා. characters කීපයක් many characters multiple characters use කරලා ඒ characters characters how they think and how they feel ඒ විදිහට එයාලගේ thoughts feelings එක develop කරපු stories තමයි මේ. Third person omniscient narration is common because it is the most versatile of the types of narrative point of view. එතකොට මේ narrative කියන්නේ කතාන්දරයක අපිට කතාන්දරයක භාවිතා කරන්න පුළුවන් points of view ඔය අතර ඔය පහෙන්ම right ඊටාම fertile ඊටාම right අපිට ගැඹුරක් දෙන්න පුළුවන් හරිම rich හරි පොහසත් විදියට හරිම ලස්සනම විදියට right හරිම ඕන complex විදියට සංකීර්ණම විදියට right හිතන්නකෝ දැන් policeman කෙනෙක් ඉන්නවා හොරෙක් ඉන්නවා. ඉතින් අපි පොලිසිය ඉතින් ලත්ති වගේ මූවි එකක් පොලිසිය කෙනාගේම ඇහෙන්නම් අපි කතාන්දරේ දකින්නේ. අපි දකින්නේ නැහැ හොරා හොරෙක් උනේ හැයි right එයා කොහොමද හිතන්නේ එයා කොහොමද ෆීල් කරන්නේ. හැබැයි ඒකත් තිබ්බනම් ඒ ස්ටෝරි එකට ඒ characters වලට depth එකක් ස්ටෝරි එකට depth එකක් complex සංකීර්ණත්වයක් අලංකාරත්වයක් තවත් එකතු වෙනවා. ඒක තමයි මේක තමයි මේ points of view right ඔය point of views පහෙන්ම right points of view පහෙන්ම අපිට භාවිතා කරන්න පුළුවන් හොඳම එක right. It can show characters intimate feelings. ඒ කියන්නේ මේ චරිත අතර තියෙන සම්බන්ධතා එයාලගේ ඒ හැඟීම් intimate feelings and create large complex worlds සහ මේ චිත්‍රපටයේ නවකතාව තුළ අපි පෙන්වන ලෝකය හරිම සංකීර්ණ ලෝකයක් පෙන්වන්න පුළුවන්. ඕනම සංකීර්ණ දෙයක් අපිට මේ සිතුවම් කරන්න නිර්මාණය කරන්න ලියන්න පෙන්වන්න හැකියාවක් තියෙනවා මේ third person omniscient point of view එකේ. Third person omniscient shows us what many characters in the story are thinking and feeling. මොකද අර කලින් කිව්වා වගේම right මේ ස්ටෝරි එකේ ඉන්න ගොඩාක් චරිත හිතන පතන එයාලා හිතන විදිය එයාලට දැනෙන විදිය පෙන්නනවා. third person limited point of view හැබැයි මීට කලින් කතා කරපු third person limited point of view එකේ sticks closely to one character in the story. කතන්දරේ එක චරිතයක් පමණක් සිලෙක්ට් කරලා ඒ චරිතයේ හිතන පතන විදිය විතරයි කියන්නේ. හැබැයි third person omniscient කියන්නේ පුතේ එක character එකකට limit වෙන්නේ නැහැ. omniscient කියන්නේ all සියල්ල දත්. එතකොට ඒකේ ඉන්න හැම චරිතයක්ම හිතන්නේ පතන්නේ කොහොමද කියලා අපේ කතුවරයා දන්නවා. ඒ නිසා ඒ හැම චරිතයක්ම හෝ එහෙම නැත්නම් චරිත කීපයක්
දෙකක් තුනක් ඔය වගේ චරිත කීපයක් කරා මේක ගොඩ නගනවා. හිතන්නකෝ මේ ටීවී සීරීස් එකක් person of interest මන් දන්නේ ඔයාලා එහෙම බලලා තියෙනවද නැද්ද කියලා. මම ගොඩක් up to date ඒවා බලනවා කරනවා. person of interest වගේ ඒ ටීවී සීරීස් එක right එක චරිතයක් නෙමෙයි චරිත කීපයක් ඔස්සේ ඒ කියන්නේ ඒ තරම් right omniscient right narrator කෙනෙක් ඉන්නේ third person omniscient narrator කෙනෙක් ඉන්නේ. එයා මේ ස්ටෝරි එක narrate කරන්නේ ආචාරිත කීපයක් හිතන පතන විදිය ඒ චරිත කීපයක දෘෂ්ටි කෝණයෙන් perspective එකේ right. ඊට පස්සේ මම කිව්වා මේ third person තුනකටනේ බෙදෙන්නේ පහක්නේ first person second person just third person තුනකටනේ කඩෙන්නේ third person right limited omniscient සහ objective. දැන් අපි ඇවිල්ලා තියෙන පුතේ third person objective right third person objective. දැන් සමහරක් වෙලාවට මේ ඔයා බලන්න objective කියන එකේ තේරුම මොකක්ද right objective දැන් අපි first person වල අපි කිව්වා bias කියලා පක්ෂපාතී කියලා. හැබැයි මේ objective කියන්නේ objective කියන්නේ right not influenced by feelings. ඒ කියන්නේ අර feeling එකක් අර colouring එකක් මෙතන දෙන්නේ නැහැ. both third person omniscient and third person limited points of view. third person omniscient කියන්නේ හැම character එකක්ම think කරන feel කරන විදිය දන්නවා. ඒ ඉඳ multiple characters වල multiple perspectives වලින් right story එක present කරනවා. third person limited point of view කියන්නේ right එක character එකක් select කරලා එයා ඒ character එක think කරන feel කරන විදිහට ඒ perspective එකෙන් story එක present කරනවා. both third person omniscient and third person limited points of view work to give you a certain insight into or empathy with the character or characters. එතකොට පුතේ third person omniscient වලින් ස්ටෝරි එක නැරේට් කරපුවාම කතාන්දරයක් ප්‍රසන්ට් කරපුවාම අපි චරිත ගොඩක් එක්ක සංවේදී වෙනවා සහ කම්පනයක් ඇති වෙනවා කියවන පාඨක ඔබ. third person limited නම් ඒ අදාළ එක තෝරාගත්ත එක චරිතයත් එක්ක අපි රිලේට් වෙනවා සම්බන්ධ වෙනවා. ඒ කියන්නේ යම්කිසි අර right එතනත් අර අඩුවැඩි වශයෙන් අර බොන්ඩ් එකක් ඉමෝෂනල් බොන්ඩ් එකක් right මොකද එයාලගේ ඒ feelings දෙනවනේ හිතන පතන විදිය අපි කියව feelings right අර feelings දෙනවනේ right. the writer wants you to feel certain way about them. ඒ කියන්නේ කතුවරයාට අවශ්‍යයි right අපි ඒ චරිත සම්බන්ධව ඒ දේවල් හිතන විදිය. අරයත් එක්ක තරහ වෙලා මෙයත් එක්ක ප්‍රිය වෙන්න right. she wants you to like them or hate them or trust them. ඒ කියන්නේ කතුවරයාට ඕන වෙන්න පුළුවන් right එක චරිතයකට ප්‍රිය වෙන්න අනිත් චරිතයට වෛර කරන්න සහ අනිත් චරිතය විශ්වාස කරන්න. ඒ කියන්නේ එක feelings එක attachments ඇති කරනවා සම්බන්ධතා. first person objective point of view reduces the colouring that the writer puts into the narrative. හැබැයි third person objective කියන්නේ අපක්ෂපාතී. ඒ වගේ කිසිම colouring එකක් colouring ඔය අපි කේක් හදන්න බීම් හදන්න ඔය දන්නකො බීම හදන්නවා කියලා රතු පාට දාපුවාම ඒක රතු පාට වෙනවා. තැඹිලි දාපුවාම තැඹිලි පාට වෙනවා. නිකන් ඔරෙන්ජ් ජූස් වගේ වෙනවා. රතු පාට දාපුවාම ඒක නිකන් වෝටර්මෙලන් වගේ වෙනවා. ඒක රෝස පාට ඒ සිරප් colouring flavors දාපුවාම ඒක රෝස පාට නිකන් ෆලුඩා වගේ වෙනව නේද? ඒ කියන්නේ ඒ colorings emotional colorings මේ feelings දාන්නේ නැහැ right. Instead of creating a story in which the reader knows everything about what the characters think and feel,
third person objective point of view tells the story from the perspective of a total outsider. Right, ඒ කියන්නේ මෙතන පුතේ 100% බාහිරේ ඉන්න පිටස්තරෙක් third person කියන්නේම outsider. outside narrator කෙනෙක්, complete outsider කෙනෙක් story එක දකින විදිය, right? පැහැදිලිද? හරියට complete outsider කෙනෙක් story එක කියන විදියට තමයි කියන්නේ. ඒ කියන්නේ ඒ කියන කෙනාවත් ඒ අදාළ චරිතය හිතන්නකො මෙයා කොහොමද කියලා දන්නේ නැහැ. right? මෙයා කොහොමද කියලා එයාත් දන්නේ නැති හැඩයි. right? එයාව විශ්වාස කරන්නද, මෙයාට වෛර වෙන්නද, එයා කොහොමද, right? ඒ කියන්නේ එයා right අර feel එක නැහැ මෙතන. right? The reader has to judge the characters by their action and dialogue alone. ඒ කියන්නේ මෙයාලගේ එතකොට මෙතන තියෙන්නේ third person limited කීපම මේ characters වල action කරන දේවල් සහ කතා කරන දේවල් තියෙනවා. ඒ දේවල් evaluate කරලා ඒ දේවල් ඔස්සේ කියවන පාඨක අපි පුතේ නිගමනය කරන්න ඕනේ මෙයා කොහොමද? මෙයා හොඳ චරිතයක්ද? මෙයා නරක කෙනෙක්ද? right? මෙයා right ඉක්මනට හදවත උණුවන කෙනෙක්ද? මෙයා දරදඬු කෙනෙක්ද? මෙයා වංචනික කෙනෙක්ද? මෙයා ඉරිසියා කරන කෙනෙක්ද? ඒ කියන්නේ අපි තමයි ජජ් කරන්න ඕනේ, විනිශ්චය කරන්න ඕනේ weighing their action and dialogue. Third person objective point of view creates distance between the reader and the characters. ඒ කියන්නේ අපි පොඩ්ඩක් ඒ කියන්නේ මේ right third person objective හරහා right අපි අර characters එක්ක අපි connect වෙන එක අඩුයි. ඇයි අර යාළගේ feelings ඒවා නැහැ. මෙතන ඒවා නැහැ. ඒවා ඒ අර colouring දාලා නැහැ. එතකොට අපිත් නිකන් හැම character එකත් එක්කම flat එකම විදියට වගේ bond වෙන්නේ connect වෙන්නේ. right? right අපි අර මේ අපි තමයි ලොකු කාර්යභාරයක් කරන්න ඕනේ. right? අපි ඒ කියන්නේ මෙතන තියෙන characterization mode එක තමයි පුතේ implicit characterization. right? අර characterization modes තියෙනවනේ පුතේ. characterization ආකාර දෙකකට right? implicit explicit. ඒ කියන්නේ ඍජුවම කියනවා මෙයා මෙහෙමයි කියලා. හරි දැන් මෙතන අපි කියවලා තේරුම් ගන්න ඕනේ. අර feelings උ දෙන්නේ නැති නිසා අපි ඒ චරිතේ කතා කරන විදිය කරන දේවල් බලලා අපි තමයි මේ colouring එක හිතා ගන්න ඕනේ. colouring දාලා නැති නිසා. It can also add an air of mystery. නිකන් අභිරහසක් වගේ. A well-known example of third-person objective is the short story Hills Like White Elephants by Ernest Hemingway. එතකොට මේ Ernest Hemingway ගේ right ජනප්‍රිය short story එකක් තියෙනවා right Hills Like White Elephants කියලා. එතකොට ඒක කදිම ජනප්‍රිය නිදසුනක් කියනවා third-person objective. එතකොට ඔයාට දැන් ඕක කියවලා නැති වෙන්න පුළුවන්. right? ඔයා හිතන්නකෝ මේ නිවුස් බලනවද? කවදා හරි බලලා ඇතිනේ නිවුස් කාස්ට් එක. හිතන්නකෝ ඔය 7:00 right 7:00 අපි පන්ති පටන් ගන්න වෙලාව නේද? 6:55ට නිවුස් යන්නේ නේද? ඒතර අර නිවුස් බලලා එන්න පුළුවන්. 6:55ට නිවුස් යනවනේ. ඒතර ඔය නිවුස් ප්‍රසන්ට් කරන හැටි බලන්නකෝ. හිතන්නකෝ මෙන්න මෙහෙම right අරුවන්වැලි මහසෑය ඉදිරියේ මෙහෙම දාන පින්කමක් right මෙහෙම බණක් කිව්වා කියලා එහෙම කියනවා. ඒක එකක්. ඊට පස්සේ තව නිවුස් එකක් කියනවා ඊට පස්සේ මෙන්න මෙහෙමයි මෙන්න මේ පල්ලිවල මෙන්න මෙහෙම බෝම්බ් බ්ලාස්ට් එකක් බෝම්බ පිපුරුණා. ඒකකුත් කියනවා. ඊට පස්සේ ආයි නිවුස් එකක් කියනවා පදික මාරුව භාවිතා කරද්දී හිතන්නකෝ අම්මයි දුවයි
on the spot මේ ලොරි එකට යට වෙලා මැරුණා. ඒ නිවුස් එකක් කියනවා. ඒ නිවුස් එක කියද්දී එකම විදියට තමයි කියන්නේ ෆ්ලැට් විදියට. එයා කිසිම ෆීලිං එකක් දෙන්නේ නැහැ නිවුස් එක කියන කෙනා. රයිට්? පැහැදිලිද? ඒ නිවුස් රීඩර් කියවන කෙනා වාර්තා කරන කෙනා ඒක ඉදිරිපත් ප්‍රසන්ට් කරන කෙනා නිවුස් ප්‍රසන්ටර් කිසිම ෆීලිං එයා කියන්නේ නැහැ අම්මෝ හරි පව් මට දුකයි මේ දරුවා අයියෝ මෙහෙම වුණේ නැත්තම් රයිට් මටත් මේ වගේ එහෙම මොනවත් කියන්නේ නැහැ මේ වයසේ දරුවෝ ඉන්නවා අම්මා කෙනෙක් විදියට රයිට් එහෙම කියන්නේ නැහැ ඒක හරිම ඩ්‍රයි හරිම වියලිච්ච විදියට කිසිම පැත්තක් ගන්නෙ නැතුව ඒ කියන්නේ ඒක ගැන එයා අර එම්පති එකක් නැහැ රයිට් පැහැදිලිද ඔබ්ජෙක්ටිව් කියන්නේ පුතේ මේ අර එම්පති එකක් නැහැ සහකම්පනයක් නැතුව රයිට් ඒ චරිත ඒ යාලට වුණ දේ ගැන ඒ කිසිම කනගාටුවක් අර එම්පති එකක් නැතුව without empathy right without empathy ඒ ස්ටෝරි එක කියන නිවුස් වල එතකොට third person objective point of view එක ඔයාට දැනගන්න ඕන නිවුස් එක බලන්න right news bulletin right ඒක කියවන්න නැත්නම් නිවුස් බලන්න right අන්න එතකොට බලන්න මේ perspective third person point of view එක right objective විදියට භාවිතා වුණාම right අන්න එතන feeling එකක් කියවන පාඨක අපි ඒ ස්ටෝරි එකේ characters එක්ක අපි bond වෙන්නේ නැහැ අන්න එතකොට පුතේ ඔය තමයි third person objective right එතකොට මේ සරලව මේ මෙතන ඔයා පොඩ්ඩක් බැලුවොත් එහෙම මෙන්න මෙතන සාරාංශගත කරලා තියෙනවා මේ point of right points of view පහ first second third 1 2 3යි 1 2යි okay ඒ තමයි 1 2 ඊට පස්සේ 3 3කට right third 3 3කට 3 3කට කැඩෙනවා right 3 3කට කැඩෙනවා ඒ තමයි limited omniscient සහ objective right මේ බලන්න පුතේ සරලවම right first person කියන්නේ first person කියපුවාම use වෙන pronouns තමයි පුතේ I me my first person told from an individual point of view character එකක් select කරනවා describing something that is happening to them ඒ අදාළ right ඒ චරිතයට සිදුවෙන දේවල් I me my කියන pronouns හරහා story එක කියනවා story එක tell කරනවා second right second person කියන්නේ told from the reader's point of view කියවන පාඨක ඔයයි මමයි දැන් කතන්දරේ කියන්නේ ඔයයි මමයි න කියවන කෙනාගේ perspective එකෙන් දෘෂ්ටි කෝණයෙන් තමයි story එක tell කරන්නේ කියන්නේ නැත්තම් develop කරලා තියෙන්නේ you your කියන pronouns එතනදී භාවිතා වෙනවා right ඊට පස්සේ පුතේ මේ third person limited කියන්නේ බලන්න third person කියපුවාම හැම වෙලේම outside narrator පිටස්තර narrator කෙනෙක් right දැන් මෙතන දැන් හිතන්නකෝ මෙතන character එක second person right මේ බලන්න පුතේ මේ මෙතන second person වල character එක වුණේ කවුද second person වල character එක වුණේ you කියවන කෙනා තමයි character එක වුණේ first person character එකක් select කරලා ඒ select කරන character එක තුලින් story එක present කරනවා third person කියපුවම පුතේ characters select කරලා ඒ characters හරහා නෙමෙයි කියන්නේ right ඒ කියන්නේ මෙතන outside narrator right ඒ කියන්නේ story ඒ characters වලින් පිටස්තර narrator කෙනෙක් තමයි කියන්නේ වෙනස තමයි right එයාට තියෙන access එක right limited කියපුවාම sticks ඒක මේ ඒ හින්දා තමයි පුතේ අර පිටස්තර හින්දා තමයි they them their he she it his hers theirs ඔය වගේ pronouns use වෙන්නේ limited කියපුවාම sticks closely to one character in the story shows both how they feel and what's going on around them එක චරිතයක් select කරගන්නවා එයා හිතන think කරන feel කරන විදිය සහ right
ඒ චරිත වටේ සිදුවන දේවල් අන්න ස්ටෝරි එකේ ටෙල් කරනවා ප්‍රසන්ට් කරනවා. omniscient කියන්නේ පුතේ right told from the perspective of a narrator who knows the thoughts and feelings of many characters in the story. මෙතන outside narrator කෙනෙක් ඉන්නවා. ඒ many characters story එකේ ඉන්න ගොඩක් characters වල thoughts feelings දන්නවා. එතකොට ඒ නිසා එයා එක character එකක් හෝ characters කීපයක perspective එක හරහා story එක develop කරන්න පුළුවන්. පුතේ මේ third person objective කියන්නේ පුතේ told from the perspective of a total outsider. ඒ කියන්නේ 100ක් බාහිර පිටස්තර පුද්ගලයෙක් right විදියට තමයි අපේ narrator කතුවරයා කතාන්දරේ කියන්නේ. එතකොට හැම චරිතයක්ම නිකන් එකම වගේ ඒ characters වල අපිට dialogues actions right මත තමයි විනිශ්චය කරන්න වෙන්නේ. ඒ කියන්නේ කිසිදු කලරින් එකක් දාන්නේ නැහැ. එඳ අපි තමයි මේ චරිතවල පාට මෙයා කළුද සුදුයිද කියලා අපි තමයි පුතේ හොයාගන්න ඕනේ. right ඒ අනුව point of view සරලව පුතේ පහයි. first person, second person, third person limited, third person omniscient, third person objective. සරලව පුතේ first person point of view කියන්නේ අපි එතන reader see through අපි මේ කිවන පාඨක ඔයයි මමයි කොහොමද දකින්නේ? ස්ටෝරි එක perspective එක දෘෂ්ටි කෝණය මොකක්ද? right ස්ටෝරි එක දකින්නේ කොහොමද? reader see through first person point of view එකේ through the limited knowledge of one character called I. මම කියන චරිතය එයාට තියෙන limited knowledge එක. මම කියන චරිතය දන්න දේ තමයි right පාඨකයා දන්නේ. that is we are trapped in the character's head. එයා දන්න දේ, එයා හිතන දේ, එයාගේ සිතුවිලි ඔළුව අස්සේ අපි හිර වෙනවා. first person කියන්නේ ඒ අදාළ චරිතේ මම කියන චරිතයේ ඔළුව අස්සේ අපි හිර වෙනවා. second person කියන්නේ පුතේ සරලවම second person කියන්නේ reader is the protagonist making choices that determine plot outcomes. ඒ කියන්නේ කියවන පාඨකයා චරිතයක් වෙනවා සහ ඒ චරිතය plot එක right එයා තමයි plot එක හැඩගස්වන්නේ. එයාට අනුව තමයි plot එක හැඩගැහෙන්නේ. ඔය තමයි second person. ඒක ඒකට second person හරිම විරලයි. right we rarely write in second person. අපි කලින් කියවනේ ඒක පොඩි ළමයින්ට ගේම් එකක් වගේ වෙන්න පුළුවන්. මේ second person වලින් right අර නිකන් දාදු දානවා සූදු දානවා right වගේ දෙයක් වෙන්න පුළුවන් second person එකෙන් ලියන එක. third person කියන්නේ පුතේ third person එක තුනකට බෙදෙනවා limited, omniscient, objective. third person limited, coming to third person limited, story told by outside narrator. third person කියපම right every time we say third person right there is an outside narrator. The narrator is in the outside. It's an outside narrator. Story is told by an outside narrator. එතකොට අපි use කරන pronouns he, she, it, they, them, their, his, hers, theirs. Story told by outside narrator using one character. එක චරිතයක් use කරනවා. Describes thoughts and feelings of main character. right එක චරිතයක් select කරලා එයා think කරන විදිය, feel කරන විදිය right ඒ කියන්නේ limit වෙලා තියෙනවා right එක character එකට. limited කියන්නේ limited to one character. how that particular character thinks and feels. third person omniscient කියපම narrator telling the story from many characters showing what those characters think and feel. third person objective means not influenced by feelings right that the perspective is of a total outsider, narrator complete outsider, stranger right එතන කියවන අපි තමයි judge වෙන්න ඕනේ. judge and jury right characters වල action dialogue අපි දිහා බලලා observe කරලා අපි judge කරන්න ඕනේ මේ character එකේ පාට colouring එක මොකක්ද කියන එක.